ආයිබෝන් කියලා පිළිගන්නව අපේ New Tech YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලට ගොඩක්ම වැදගත් වටින මාතෘකාවක් ගැන. ඒ කියන්නේ ඉතින් ඔයාලට එක විනාඩියෙන් ඉතාමත් අඩු කාලෙකින් ඔයාගේ යාළුවෙක්ගේ නැත්නම් girlfriend ගේ boyfriend ගේ එහෙම නැත්නම් ඔයාගේ family member කෙනෙක්ගේ හරි ඔයාලගේ ඕනම කෙනෙක් දන්න කෙනෙක්ගේ ෆෝන් එකේ තියෙන photos videos ඉක්මනටම ඔයාලගේ ෆෝන් එකට ගන්න විදිය ගැන තමයි මම කතා කරන්න යන්නේ. ඉතින් මේ කාලේ නම් ගොඩ දෙනෙක් පාවිච්චි කරන app තියෙනවා. සමහර අය Bluetooth, සමහර අය Wi-Fi direct, ඒ වගේම තවත් සමහර අය එක එක apps භාවිත කරනවා. ඉතින් ඒ apps වලට වඩා මේක ගොඩක් වේගවත් වගේම ඔයාට ඕන වෙලාවකදී ඔයාලගේ යාළුවෙක් හිටන් girlfriend ගේ විශේෂයෙන්ම ඔයාලට videos, photos ගන්න කියාවක් තියෙනවා. ඉතින් ඊට කලින් මම ඔයාලට ආරාධනා කරනවා ඔයාලා තාමත් මගේ New Tech YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරලා bell icon එක ඔබන්න කියලා. ඉතින් මම ඔයාලට bell icon එක ඔබන්න කියන්නේ ඔයාලට පුළුවන් මේ වගේ මම දාන videos ඔයාලගේ phone එකට notification එකක් විදියටම ගෙන්න ගන්න. හරි එහෙනම් අපි තවත් කතාව පරක්කු නොකර අපි යමු video එකට. ඉතින් ඔයාලා මුලින්ම play store යන්න. ඔයාලා play store ගිහිල්ලා ඔයාලා search කරන්න ඕනි photo transfer app කියලා. फोटो ट्रांसफर ऐप के लगे वोट पास आठ मुलिमे ऐप तमाइ मे ऐप इंस्टॉल कर ऐप मेगा बैट एक्वे पोडी मेगा बैट डेटा प्रमाण तमाइ गे थिंक मेक 4.1 रिव्यूस तीन वगे मेक 1 मिलियन वर्ट वडा डाउनलोड कर लीन वगे वाट पेनवा थिंक मेक इंस्टॉल कर इंस्टॉल कर पास අපි ඊතුරු දේවල් ටික කතා කරගමු. හරි. ඉතින් දැන් ඔයාලට තියෙන මේ ඇප් එක ඕපන් කරගන්නයි. අපි ඇප් එක ඕපන් කරගමු. ඒ වගේම මේක ඔයාලගේ girlfriend ගේ නැත්නම් ඔයාට ෆොටෝ සූමාරු කරන්න ඕන කෙනාගේ ෆෝන් එකෙත් මේක තියෙන්න ඕනේ. ඉතින් අපි ඒකත් ඉන්ස්ටෝල් කරගමු. හරි. ඊට පස්සේ ඔයාලට දැන් පේනවා ඇති මම girlfriend ගේ ෆෝන් එකෙත් මේ ඇප් එක ඕපන් කරගත්තා. හරි. ඊට පස්සේ ඕකේ දුන්නා. ඕකේ දුන්නට පස්සේ දැන් मैं पर्मीशन अलव का पर्मीशन अलव करना इट पास वाट गर्लफ्रेंड की फोन ओयागे फोन योनी पास मतक दिनागे एक्म वैफ नैटवर्क कनेक्टी नोने वैफ नैटवर्क कनेक्ट तंग इक्की फोन नोट कनेक्टीनवा थिंक मम एक फोन वैफ वलिंग कनेक्टा इट पास पुलवा मेन मेतन මේ තියෙන්නේ girlfriend ගේ ෆෝන් එක. ඔයාලට පේන ඇති. ඊට පස්සේ මෙතන girlfriend ගේ ෆෝන් එකේ send කියන බටන් එක උඩ click කරන්න. ඊට පස්සේ device කියන එක ඔබන්න. මොකද android to android නම් device කියන එක ඔබන්න ඕනේ. windows laptop එකක් හරි computer එකක් ලෝෂය කරන්න windows කියන මෙතන icon එක ඔබන්න ඕනේ. mac කියන්නේ iphone නැත්නම් apple වලින් කරන දෙයක් නම් apple laptop apple computer එකකින් කරන දෙයක් නම් ඔයාලා mac කියන එක උඩ click කරන්න ඕනේ. ඉතින් මෙතන මම device එක කියන්නේ android නැත්නම් iphone device එකකින් කරනවා නම් ඔයාලා device කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ මේ රිසීව් කියන එක බටන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාත් ඩිවයිස් එකකින් ගන්නනේ. ඩිවයිස් එකකින් ගන්න නිසා ඔයාත් ඔයාගේ ෆෝන් එකේ ඩිවයිස් කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා girlfriend ගේ ෆෝන් එක මේකට කනෙක්ට් වුණා කියලා. ඊට පස්සේ ඔයාලට තියෙන girlfriend ගේ ෆෝන් එකේ මේ සිලෙක්ට් කියන එක උඩ ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය ෆොටෝස් ටික ඉක්මනට තෝරගෙන යන්න. ඉතින් ඔයාලට මෙන්න මෙතනින් ඕම මාක් කරලා තෝරගන්න කියාවක් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ විදිහට ස්ක්‍රීන්ෂොට් හරි දැන් ස්ක්‍රීන්ෂොට් ගන්නම්කෝ මට අවශ්‍ය වෙලා තියෙන්නේ මේ තුන. ඉතින් මේ තුනම සිලෙක්ට් කරලා මම ඩන් කියන එක උගනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති girlfriend ගේ ෆෝන් එකේ මෙතන 4 photo selected කියලා වැටලා තියෙනවා මෙතන. මේ විදිහට. ඒ වගේම videos බින්දම videos මුල් කරගෙන නැති නිසා ඊට පස්සේ get photos කියන කොට මම ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති photo registration කියලා ඉල්ලනවා. ඔයා girlfriend ගේ ෆෝන් එකේ yes permit link එක දෙන්න. මම try again කියන එක දෙනවා. कपल එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් නම් බලමු. ඔයාලා තාමත් මගේ New Tech YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්තම් අනිවාර්යයෙන්ම ආරාධනා කරන එකතු වෙන්න. ඒ වගේම bell icon නැත්නම් මම New Tech YouTube channel එකේ සඳහන්